අධ්‍යාපනික තොරතුරු මෙන්ම තාක්ෂණික තොරතුරු හොයන ඔයාව Infortec Academy YouTube channel එකට ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔන්න අද මම ගෙනල්ලා තියෙනවා කිසිදු මුදලක් ගෙවන්නේ නැතුව Zoom call එකක් unlimited පාවිච්චි කරන්නේ කොහොමද කියලා ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් සල්ලි ගෙවන්නේ නැතුව Zoom call එකක් create කරද්දී අපිට දීලා තියෙන මිනිත්තු 40ක් විතරයි. ඉතින් අපිට අන්ලිමිටඩ් Zoom call එකක ඉන්න තියෙනවා නම් ඒක මොන තරම් දෙයක්ද? ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ ගැන. ඉතින් ඔයාලට පුළුවන් පළයන් අත පාට subscribe button එක අනිවාර්යයෙන්ම click කරන්න. එහා පැත්තේ bell notification icon එක all කියලා select කරගන්න. Instagram එකේ follow කරන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ වෙනකොටත් ඔයාට Zoom එක සම්බන්ධයෙන් තාම කිසිදු අවබෝධයක් නැත්නම් ඔයාට YouTube එකට යන්න පුළුවන් Infortec Academy කියලා search කරලා ඔයාට මගේ channel එක ඇතුළට ගිහිල්ලා playlist කියන tab එකට ගිහිල්ලා ඔයාට Zoom episode ටිකක් කරලා තියෙනවා. ඒක බලලා ඔයා මෙතනට આવොත් හොඳයි. එතකොට Zoom පිළිබඳව ඔයාට පොඩි අවබෝධයක් තියෙනවා. ඉතින් සාමාන්‍ය පරිදි ඔයාට මේ විදිහට Zoom app එක open කළාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි interface එක වැටෙන්නේ. ඉතින් ඔයාට මෙතන ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් මෙතන new meeting කියලා තියෙනවා, join කියලා තියෙනවා, schedule කියලා තියෙනවා සහ share screen කියලා වැටිලා තියෙනවා. ඉතින් අපි යන්නේ ඉස්සෙල්ලාම Zoom meeting එකක් create කරගන්න. එතකොට ඔයා මෙතන schedule කියන තැන click කරන්න. එතකොට ඔයාට මෙන්න මෙතන මුල වැටෙනවා topic කියලා. එතකොට ඔයාට පුළුවන් මෙතන ඔයාට කැමති topic එකක් දාගන්න. මම මේක මෙහෙම තියාගන්න. ඒ වගේම ඔයාට යට තියෙනවා start කියලා. එතකොට මෙතන date එක වැටලා තියෙනවා. ඒ වගේම වෙලාව වැටලා තියෙනවා. මම මෙතන වෙලාව මාරු කර ගන්නවා. 5ට time එක දා ගන්නවා. ඒ වගේම ඔයා මෙන්න මෙතන පැය ගාන හදද්දී දැන් මම පැයක් කියන එක දැම්මොත් ඔයාට බලා ගන්න පුළුවන් යටින් message එකක් වැටලා තියෙනවා. අපි සල්ලි ගෙවලා නැති හින්දා තමයි මේ message එක වැටෙන්නේ. උපරිම මිනිත්තු 40ක් කියලා තමයි වැටෙන්නේ. ඉතින් මේක අපිට දාගන්න බෑ. ඔයා එහා පැත්තේ තියෙන මිනිට්ස් ගාන අනිවාර්යයෙන්ම 30 මිනිට්ස් කියලා දාගන්න ඕනි. ඉතින් එහාට ඔයාට meeting ID කියලා තැනට ගියාට පස්සේ ඔයාගේ බැරිවිලක්වත් මෙතන personal meeting ID කියලා තැන ටික් එක වැටලා තිබ්බොත් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මෙතන ටික් එකට අනිවාර්යයෙන්ම දාගත යුතුයි. ඊට පස්සේ මම වෙන දේවල් හදන්න යන්නේ නැහැ. ඔන්න දැන් මම මේක save දෙනවා. මේක save දුන්නාට පස්සේ අන්න දැන් අපේ meeting එක schedule වෙලා ඉවරයි. ඔයාට පුළුවන් මෙතන meeting කියන තැනට යන්න. එතකොට ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් 5 ඉඳලා 5:00 වෙනකන් හැදිලා තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් නැවතත් home කියන tab එකට ගිහිල්ලා මෙන්න මෙතන schedule කියන තැන click කරන්න. මෙතන schedule කියන තැන click කරාට පස්සේ ඔයාට කලින් වගේම මෙතන topic එකේ ඒ විදිහටම තියෙනවා. ඉතින් ඔයා මෙතන නම වෙනස් කරනවා නම් අනිවාර්යයෙන්ම පළවෙනියට දාපු meeting එකේ නම අනිවාර්යයෙන්ම ඔයා copy කරලා තියාගෙන මෙන්න මෙතනට paste කරන්න. ඒ නමම අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. ඒ දිනේ මේ වෙලාවෙම තියෙන්න ඕනි. 5 pm කියලානේ අපි දැම්මේ. අපි දැම්මේ 5 am කියලා. එතකොට 5 am ඉඳලා 5:30 am වෙනකන් තමයි තිබ්බේ. එතකොට අපි මෙතනට දාගන්න ඕනි ආයි 5:30 am කියලා. ඉවර වෙනලාව මෙතනට දානවා. එතකොට මෙතන 30 minutes කියලා දාගත්තා. මෙතන ID එක මෙතනට දාගත්තා. අපි save දුන්නා. ඔන්න දැන් save දුන්නාට පස්සේ හරි. ඔන්න දැන් මම meeting කියන tab එකට ගියොත් ඔන්න දැන් මම මෙන්න මේ විදිහට meeting දෙකක් හැදලා ඉවරයි. 5 ඉඳලා 5:00 වෙනකම් 5:00 ඉඳලා 6 වෙනකම්. ඔන්න දැන් මම පැයක් හදලා ඉවරයි. දැන් මගේ Zoom meeting එකේ පැයක් තියෙනවා. මම නැවතත් home button එකට ගිහිල්ලා මම හදන්නේ පැය එකමාරේ class එකක් නිසා මම නැවතත් schedule වලට ගියා. මේ නම මේ විදිහටම තියාගත්තා. time එක දැන් 5:00 ඉඳලා 6 වෙනකම් තමයි time එක තියෙන්නේ. එතකොට මම දාන්න ඕනේ මෙතනට ඉවර වෙන time එක. ඒ කියන්නේ 6. 6 තමයි time එක දාගන්න ඕනේ. ඉවර වෙනලාව දාගත්තා, මිනිත්ස් ගාන දාගත්තා. මෙතන meeting ID එක මෙතන දාගත්තා. save කියන තැන click කරා. එතකොට ඔයාට නැවතත් meeting කියන tab එකට ගියාට පස්සේ 5 ඉඳලා 5:00 වෙනකන් තියෙනවා, 5:00 ඉඳලා 6 වෙනකන් තියෙනවා සහ 6 ඉඳලා 6:00 වෙනකන් තියෙනවා. ඔන්න දැන් මම පැය එකමාරක ක්ලාස් එකක් හදලා ඉවරයි. ඉතින් ඔයාට පුළුවන් මේක share කරද්දී අනිවාර්යයෙන්ම ඔයා මෙතන අපි පළවෙනියටම create කරපු meeting එක අනිවාර්යයෙන්ම select කරගන්න ඕනේ. ඒ කියන්නේ 5 ඉඳලා 5:00 වෙනකන්. මේක තමයි ඔයාගේ ස්ටුඩන්ට් ලට මෙතනින් copy කරගෙන හෝ නැත්නම් මොකක් හරි එකකින් ඔයාට
ස්ටුඩන්ලට වට ෂයා කරන්න ඕනේ ලින්ක් එක මේ පළවෙනියටම ක්‍රේට් කරපු මීටින් එක. ඒ වගේම ඔයා ස්ටාර්ට් කරන්නත් ඕනේ මෙන්න මෙතන පළවෙනි මීටින් එක. මේවා ෂයා කරන්න යන්න එපා. ඒ වගේම මේ ලින්ක්ස් ෂයා කරන්න එපා. මේවා ස්ටාර්ට් කරන්න යන්න එපා. ඔයා පළවෙනියටම ක්‍රේට් කරපු දේ විතරක් ස්ටාර්ට් කරලා ඒ ලින්ක් එක ෂයා කරන්න. ඊට පස්සේ ඔයාගේ මිනිත්තු 40 ඉවරුණාට පස්සේ පොඩි මැසේජ් එකක් එයි ඔයාගේ මිනිත්තු 40 ඉවරයි කියලා. ඊට පස්සේ ඔයාට තියෙන එක ඕකේ ක්ලික් කරන්න විතරයි. නැවත මීටින් එක ක්ලෝස් වෙන්නේ නැහැ. අදාළ ස්ටුඩන්ට්ලට කියන්න මේ විදිහට මිනිත්තු 40 ඉවරනකම මැසේජ් එකක් එනවා. ඒක ඔයා ඕකේ කරන්න කිසිදු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. පැය එකමාර යනකම් ඔයාට අදාළ විදිහට ඔයාගේ ක්ලාස් එක කරගෙන යන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, මුදන්න යාළුවෙක්ට දැනගන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ